Have you ever felt like this? Have strange things happen? Are you going round a twist? Have you ever felt like this? Have strange things happen? Are you going round a twist? Hi guys, වෙලාව මේ මහමාරයි. අපි යන්නේ දෙවුන්දර තුඩුවට. ඔන්න එහෙනම් උදෙන්ම තියෙන බෙලියත්ත වීකෙන්ඩ් ස්පෙෂල් එක්ස්ප්‍රස් ට්‍රේන් එකෙන් මම මාතරට ගියා. වීකෙන්ඩ් එක උදෙන්ම මාතරට යනවා නම් හයිවේ බස් එකට පස්සේ තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මේ වීකෙන්ඩ් බෙලියත්ත එක්ස්ප්‍රස් ට්‍රේන් එක. ඔයාලා බස් එකේ එනවා නම් මාතර තංගල්ල හම්බන්තොට පැත්තට යන බස් එකකින් දෙවුන්දර දේවාලය ඉස්සරහා බහින්න ඕනේ. ක්ලොක් ටවර් එකෙන් ලයිට් හවුස් රෝඩ් එකේ දිගටම ගියාම ඔයාලට මේ ලයිට් හවුස් එක හම්බෙනවා. ඔයාලට ඔයාලගේ පර්සනල් වෙහිකල් එකකින් උනත් ඇවිත් එතන පාක් කරගන්න ඉඩ තියෙනවා. දකුණු කෙළවර. ඒ තමයි දෙවුන්දර තුඩුවේ දකුණු කෙළවර. ඔයාලට පේනවා ලයිට් හවුස් එක. ඒ වගේම ලස්සන මලම් එක තීරයක් තියෙනවා. අපි යමු බලන්න. ශ්‍රී ලංකාවේ දකුණු කෙළවර ලෙස සැලකෙන සංචාරකයින්ගේ ඉමහත් ආකර්ෂණයක් දිනාගත් දෙවුන්දර තුඩුව හෙවත් පොයින්ට් ඔෆ් ඩොන්ඩ්‍රා තුල පිහිටි මෙම ප්‍රදීපාගාරය දෙවුන්දර හෙඩ් ප්‍රදීපාගාරය ලෙසත් හඳුන්වනවා. සුන්දර දෙවුන්දර මුහුදු තීරයෙන් සීමා වෙලා තියෙන මෙම ප්‍රදීපාගාරය ඉතාමත් මනස්කාන්ත පරිසර ස්වභාවය නිසාම දෙස් විදෙස් සංචාරකයින්ගේ මහත් ජනාදරයට පත් වෙලා තියෙනවා. 1889 දී නිර්මාණය වුණු මේ ලයිට් හවුස් එක ප්‍රධාන ගෘහ නිර්මාණ ශිල්පියා ලෙස හඳුන්වන්නේ බ්‍රිතාන්‍ය ජාතික ශ්‍රීමත් ජේම්ස් නිකලස් ඩග්ලස් මහතා. ඒ වගේම විශේෂත්වය තමයි මේ ප්‍රදීපාගාරය නිර්මාණය කරන්න අවශ්‍ය වන සියලුම අමුද්‍රව්‍ය සහ බේසික් මැටීරියල්ස් සියල්ලම මහා බ්‍රිතාන්‍ය බ්‍රිටිෂ් මේන්ලන්ඩ් එකෙන් තමයි ගෙන්නලා තියෙන්නේ. ඒ වගේම ඒවට අවශ්‍ය ග්‍රැනයිට් ගල් එහෙමත් ස්කොට්ලන්ඩ් සහ වේල්ස් රාජ්‍යයන් වලින් තමයි අපේ ලංකාවට ගෙන්නලා තියෙන්නේ. මේ ලයිට් හවුස් එකේ යූස් කරන ලයිට් ලෑම්ප්ස් සඳහා අවශ්‍ය වන ලෙන්සස්, ලයිට් වර්ග ඒ සියල්ලම බ්‍රිතාන්‍ය තාක්ෂණික දැනුම යොදාගෙන තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ ආලෝකය විහිදුවන මේන් ලෙන්සස් වර්ගය ලෙස හයිපර් රේඩියන් ෆ්‍රෙන්ච් සෙල් ලෙන්සස් තමයි භාවිතා කරලා තියෙන්නේ. ඒ අනුව ඔයාලට හොඳට තේරෙනවා ඇති මේ දෙවුන්දර පිහිටලා තියෙන මේ ලයිට් හවුස් එක ඊටාම පෞරාණික ඒ වගේම දේශීය මෙන්ම විදේශීය ජාතික උරුමයක් කියලා. මේ දෙවුන්දර ප්‍රදීපාගාරයේ තවත් එක් සුවිශේෂීත්වයක් තියෙනවා. ඒ තමයි මෙය ලංකාවේ උසම ප්‍රදීපාගාරය වීම. අඩි 169ක් උස මෙම ප්‍රදීපාගාරය තට්ටු 7කින් සමන්විත වන ආකාරයට තමයි සාදලා තියෙන්නේ. මෙහි ඉහළ මුදුනට යාම සඳහා පඩි 196කින් යුතු සර්පිලාකාර විහිදෙන පඩිපෙළක් නිර්මාණය කරලා තියෙනවා. තරමක් පරිශ්‍රයකින් යුතුව අපිට මේ ප්‍රදීපාගාරයේ මුදුනටම සර්පිලාකාර පඩිපෙළ ඔස්සේ නගින්න පුළුවන්. හැබැයි ඒ සඳහා පාලන අධිකාරියේ විශේෂ අවසරයක් මුලින්ම ලබා ගන්නත් ඕනේ.
ඉතින් කොහොම හරි ලයිට් හවුස් එකේ මුදුනටම නැග්ගට පස්සේ හරියම ලස්සන හිතා ගන්නත් බැරි තරම් ලස්සන වේව් පොයින්ට් එකක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. ඒ වගේම උතුරු ප්‍රදේශයෙන් බුළුතොට කඳු පන්තියත් අපිට හරියම ලස්සනට දකින්න පුළුවන්. එහෙනම් මේක තමා දෙවුන්දර ලයිට් හවුස් එකේ කතන්දරේ. අපි දෙවුන්දර සෙකන්ඩ් එපිසෝඩ් එකත් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.